Ini mau main santai kok. Like, share and subscribe. Also, hit the bell icon to receive more videos from Made in Sri Lanka. Mata kali me kahande da? Kali me kahana ma? Sun alut nähnyt. කීයද මේ මාළුවා? කීයද මේ මාළුවා? 6000. ඌ කිලෝ කීයක් ඇද්ද ඒ? ඌ Kilo kira mata? 7ක්. Size එක බලන්න size එක. සුද්ධ කර දාන දෙක. නෝන මොනා කරන්නේ? මතක් කළාද මම එදා මතක් කරුවා කියලා? එන්නේ ආනද මේ පැත්තට? අනේ ගෙදරින් එන්නේ තාක් වහින්නේ නැහැ. හයි. මොකද දැන් තමයි දැනගත්තේ ක්‍රමයේ මොකද සුද්ධ කරන්න ඕන කියලා මෙච්චර මම අවුල් වෙලා හිටියේ. තේරුණාද? මේන් කපලා බැලුවා මේන් කපලා බැලුවා. වැඩේ සුද්ධ කරන ආන්නකෝ. දැන් තමයි අවුල ගත්තේ දැන්. එයාට ක්‍රම තියෙනවානේ. හා. Samsa passport පාර මුර්තා
සුපිරිම කැපුණා නේ. ඈ? මරුවට ආවේ. සුද්ධ කරන්න ඕනේ ලයිට් එක. මේ මෙච්චරම මාළු කප එකකට ගේම ගහනවා ගහගන්න කොහොමද කියලා කල්පනා කරන්නේ තේරුණාද? මාළු කැපිලි වැඩක් නෑ මගේ මාළු සුද්ධ වෙන්න ඕනේ. තේරුණාද? එතන මම ගෙදර ගිහින් පොඩ්ඩක් ඇති. මත්යා ලොකුයිද? නෑ. මට බෑග් දෙකක් විතර ඕනේ. ඔව් මට දෙන්න මම දාලා දෙන්නම්. කෝල් කළා කිව්වද කියන්න කියලා? නැහැ. අද නිකන් ආවේ. හොඳ වෙලාවට ආපෙලා හොඳ මාළුවෙක් આવුනේ ආ. ඒ කිව්වා. අද දවස හොඳයි වාගේ. මේ බාණ්ඩ අලුත් ෆ්‍රෙෂ් නේ. ෆ්‍රෙෂ් එක්ක සුපිරි මාළුව. අද වගේ දවසට මේ වගේ මාළු කියලා ආවේ. ඔළුවත් කපලා දාලා මේක දාමු. පුතාලා එහෙම ලංකාවද රටද? කවුද කොයි පුතාද? ඕට්ලේ වැඩ කරගෙන එක්කනද? ඕට්ලේද බැංකුවේද? ඔව්. එයා දෙන්නම ලංකාවේද? නෑ එක්කෙනා ලංකාවේ. අනිත් එක්කෙනා මේ කෑල්ල ඕම දාන ඈ නිසා දෙන්න අනිත් පාරේ Let's meet with another video. Until then, bye bye. Hit the like button and subscribe us to watch more videos. This is Made in Sri Lanka.